ජේසුස් ස්වාමි දරුවෝ මරණයට තීන්දුව ලබනසේක. ක්‍රිස්තුනී ඔබට නමස්කාර කර ස්තුති ප්‍රශංසා කරමු. මක්නිසාදයත් ඔබගේ ශ්‍රී කුර්සියෙන් ඔබ වහන්සේ ලෝකය ගලවාගත්සේක. මා ප්‍රේමවන්ත සහෝදර සහෝදරිනි, අපි දකිනවා මෙම ස්ථානයේදී වැරදි නොකරපු කෙනාට එදා දෙන්නට පුළුවන් ලොකුම දඬුවම ලබා දුන්නා. මේ මොහොතේ මේ නඩුව අහමින් හිටපු පිලාත් තමන්ගේ අත සෝදා ගන්නවා. මේ මොහොත වෙනකොට එදා ගලීලේ ජුදයාවේ ඒ හැම ප්‍රදේශයකම ක්‍රිස්තුස් වහන්සේගෙන් සුවය ලබපු දහස් ගණන් ජනතාව මේ මොහොත වන විට උන්වහන්සේව අතහැර දාලා උන්වහන්සේ සමග අවුරුදු 3ක් තිස්සේ එකට ගමන් කරමින් එකට කෑම ගනිමින් එකට ජීවත් වුණු ශ්‍රාවකයන් උන්වහන්සේව තනි කරලා අද උන්වහන්සේගෙන් ප්‍රශ්න කරනවා. නමුත් උන්වහන්සේ නිශ්ශබ්දව හිටියා. ඇයි උන්වහන්සේ නිශ්ශබ්දව හිටියේ? අපි දකිනවා සුද්ධ බයිබලයේ රෝමවරුන්ගේ පොතේ 8 වෙනි පරිච්ඡේදයේ 28 වෙනි වගන්තියේ මෙන්න මෙහෙම සඳහන් කරනවා. තවද දෙවියන් වහන්සේගේ අදහස ලෙස කැඳවනු ලැබුවන්ට, එනම් උන්වහන්සේට ප්‍රේම කරන අයට සියල්ලෙහිදීම උන්වහන්සේ ඔවුන්ගේ යහපත පිණිස ක්‍රියා කරන බව අපි දනිමු. මා ප්‍රේමවත් සහෝදර සහෝදරිනි, ජේසු මේ මොහොතේදී දේව තාත්තා එක්කලා සම්බන්ධ වෙලා හිටියේ. ජේසු මේ හැම දෙයක්ම දේව තාත්තගෙන් බාරගත්තේ. ඒ වගේම තමයි එදා ජේසු පුන පුනා උගන්වපු දේ අද ජේසු ක්‍රියාවට නම් වෙනවා. ඒ තමයි සතුරාට ප්‍රේම කරන්න කියන දේ. මා ප්‍රේමවන්ත සහෝදර සහෝදරිනි, ඔබේ මගේ ජීවිත දෙසට අපි මදක් හැරිලා බලමු. අපේ ජීවිතවලට අපි නොසිතන මොහොතක ප්‍රශ්න, කරදර, විපත් පැමිණෙනකොට අපි කොහොමද ඒ දේවල් බාරගන්නේ? අපි ඒ දේවල් බාරගන්නේ ගොඩාක් වෙලාවට පුද්ගලයින්ගෙන්. එහෙමත් නැත්නම් අපේ මනසෙන් අපි ගොඩනගා ගන්නා වූ චිත්‍රය තුළ අපි ඒ දේවල් බාර ගන්නට උත්සාහ කරනවා. අපි දන්නවා මේ වන විටත් ගෝලීය වසංගතයේ මුළු මහත් විශ්වයේම වසාගෙන, ඒ වසංගතය පැමිණුණාම අපි කොහොමද ඒ වසංගතයේ දෙස බැලුවේ? අපි මේ වසංගතයේ ආපු රටට වෛර කරන්නට පටන් ගත්තා. අපි ඒ රට විවේචනය කරා. ඒ රටේ පුද්ගලයන්ව විවේචනය කරන්නට පටන් ගත්තා. නමුත් මා ප්‍රේමවන්ත සහෝදර සහෝදරිනි, රෝමවරුන්ගේ ඒ ලිපියේ සඳහන් වෙනවා, දෙවියන් වහන්සේ අදහන, දෙවියන් වහන්සේ කැඳවනු ලැබුවන්ට, උන්වහන්සේ ප්‍රේම කරන අයට සියල්ලෙහිදීම යහපත ඉෂ්ට කරනවා කියලා. අපි ගත්තොත් මේ කොරෝනා වෛරසය නිසාම අපි කීයෙන් කී දෙනෙක්ට අපගේ ජීවිතයේ යථාර්ථය අවබෝධ වුණාද? අපි කීයෙන් කී දෙනෙක් අපගේ ගති පැවතුම් වෙනස් කරගන්නට උත්සාහ දරුවද? අපි කීයෙන් කී දෙනෙක්ට අවබෝධ වුණාද අපි මේ ලෝකයේ සදාකාලිකව ජීවත් නොවන බවට? අපිට දැනෙන්නට ගත්තා අපි මැරෙන සුළු, අපි මිය යන සුළු පුද්ගලයන් බව. අපි මේ වසංගතේ එන්නට කලින් ජීවත් වුණේ හරියට අපි සදාකාලිකවම මේ ලෝකේ ජීවත් වෙනවා කියලායි. ඒ නිසා අපි අනිත් අය ගැන හිතුවේ පැතුවේ නැහැ.
මම හැම දෙයක්ම පුළුවන් තරම් මගේ ජීවිතේ ගොඩනගා ගන්නට රැස් කරගත්තා. මම මගේ සහෝදරයා දිහා බැලුවේ නැහැ. ඒ විතරක් නෙමේ මම පරිසරයට පවා හානි කළා. ඒ හැම දෙයක්ම කළේ මම මගේ ජීවිතේ ගොඩනගා ගන්නටයි. නමුත් දෙවියන් වහන්සේ මේ වසංගතය තුලින් අපිට පෙන්නවා අපිට තනිවම ජීවත් වෙන්නට බෑ. අපිට හුදකලා වෙලා ජීවත් වෙන්නට බෑ. අපිට අනිත් අයව අවශ්‍ය වෙනවා. එනිසා මා ප්‍රේමවත් සහෝදර සහෝදරිනි මේ වසංගතය තුලින් උන්වහන්සේ අපිට පෙන්නවා මේ ලෝකේ විතරක් නෙමේ මේ ලෝකේ එහාට තව ලෝකයක් තිබෙන බව. අපිට සහෝදරයෙක් ඉන්න බව උන්වහන්සේ අපිට ඉගැන්වුවා. ඒ විතරක් නෙමේ උන්වහන්සේ සෑම මොහොතකම සබහාදාම සමතුලිත කරන බව පෙන්වුවා. ඔබට මතක ඇති ඒ කොරෝනා වසංගතය නිසා අපි නිවෙස් වලට සීමා වෙලා ඉන්න අවස්ථාවන් වල විශේෂයෙන්ම ප්‍රවෘත්ති වලින් පෙන්වුවා පරිසර හානිය ක්‍රමක්‍රමයෙන් අඩු වෙලා පරිසරය අලුත් පිපිදීමකින් අලුත් ජීවයකින් පරිසරය පවතින ආකාරය විශේෂයෙන්ම කර්මාන්ත ශාලාවලින් පිටවන ඒ විෂදුම් මේ දේවල් නිසා පරිසරය ක්‍රමක්‍රමයෙන් පරිහානියට පත්වෙමින් තිබුණේ. නමුත් මේ වසංගතය නිසා මොකද උනේ? ඔබේ මගේ ගමන් බිමන් සීමා වුණා. රැකී රක්ෂාවල් නතර වුණා. කර්මාන්ත ශාලාවල නිෂ්පාදන කටයුතු ඇන හිටියා. මේ නිසා ඉබේම පරිසරයේ සබහාදාම සමතුලිත බවට පත් වුණා. එවනම් මා ප්‍රේමවත් සහෝදර සහෝදරිනි ඔබත් මමත් ඔබේ මගේ ජීවිතේ මුහුණ දෙන ඒ අනපේක්ෂිත සිදුවීම් අපි අද ඉඳලා දෙවියන් වහන්සේගේ දෑතින් බාර ගන්නට සූදානම් වෙමු. අපි ඒක පුද්ගලයන්ගෙන් බාරගත්තොතින් අපිට ඇතිවන්නේ වෛරයක්, ක්‍රෝධයක්. එදා ජේසු උන්වහන්සේට විරුද්ධව අභූත චෝදනා නගද්දී, බොරු චෝදනා නගද්දී උන්වහන්සේ ඒ හැම දෙයක්ම දේවතාත්තගෙන් බාරගත්තේ. එනිසායි ජේසුට පුළුවන්කම ලැබුණේ ඒ හැම කෙනෙක්ටම සමාව දෙන්නට. ජේසු කිසි කෙනෙක් එක්කලා වෛර බැඳගත්තේ නැහැ. එවනම් අද ඔබේ මගේ ජීවිතයට පීඩා එල්ල කරන, ඔබ මාව නිකරුණේ විවේචනය කරන, ඔබේ මගේ චරිතය ඝාතනය කරන්නට උත්සාහ කරන ඒ හැම කෙනෙක්ටම අපි මේ ස්ථානයේදී සමාව දෙන්නට තීරණය කරගනිමු. ඒ සමාව දීම තුළ අපි නිදහස් වෙනවා. අපි නිදහස් වීම තුළ අපිට පුළුවන්කම ලැබෙනවා අපේ ජීවිතේ පියවරෙන් පියවරට ඉදිරියට ගමන් කරන්නට. ඒ නිසා අපි සියලු දෙනාම මේ මොහොතේ ජේසුට ආඥා කරමු. ජේසුනි, එදා ඔබ වහන්සේ ඒ විනිශ්චය දෙන මොහොතේදී නිහඬව දේවතාත්තා සමග සම්බන්ධ වුණා වගේ අද අපගේ ජීවිතවලට පැන නගින ප්‍රශ්න, කරදර, ලෙඩදු මේ හැම දෙයක්ම අපි නිහඬව නිහතමානීව බාර ගන්නට අපිට ශක්තිය බලය දෙන්නටයි කියලා අපි යාඥා කරමු. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍යය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොවේ දිට වේවා. අපගේ දිනදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන්ට අස්වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව. ස්වාමිනී, පාපියු අපට කරුණා කර වදාළ මැනව. අපට කරුණා කර වදාළ මැනව. ක්‍රිස්තියානින්ගේ ආත්මමල් දේවදයා බරකමින් සමාදානෙහි සැතපෙන ලද්දේවා. ආමේන්.
චුදයෝ ජේසුස් ස්වාමිදරුවන්ගේ ශ්‍රී කරපිට කුරුසිය තබති. ක්‍රිස්තුනී ඔබට නමස්කාර කර ස්තුති ප්‍රශංසා කරමු. මක් නිසාදයත් ඔබගේ ශ්‍රී කුරුසියෙන් ඔබ වහන්සේ ලෝකය ගලවාගත්සේක. මා ප්‍රේමවන්ත සහෝදර සහෝදරිනි, එදා සමාජය ප්‍රතික්ෂේප කරපු සලකුණක් තමයි කුරුසිය. මේ කුරුසියේ ආගමනය එහෙමත් නැත්නම් මෙහි විකාශනය පිළිබඳව අපි බැලුවොතින් අපි දකිනවා මේ කුරුසිය කියන දේ ලෝකයට ලැබුණේ පර්ෂියානු ජාතිකයන්ගෙන්. එදා ඔවුන් සමාජයේ විශාල මහා පරිමාණයේ වරදක් කරපුවාම ඒ වැරද්ද කරපු පුද්ගලයාව දඬුවම ලබා දෙද්දී ඒ පුද්ගලයා මහ පොළවට ස්පර්ශ නොවන ආකාරයෙන් මහ පොළවට නොවදින ආකාරයේ තැනක තියලයි දඬුවම් කරන්නට ඔවුන්ට උවමනා වුණේ. මෙන්න මේ නිසා තමයි ඔවුන් මේ කුරුසිය ඔවුන්ගේ දඬුවම් දීමේ මාර්ගයක් විදිහට යොදාගත්තේ. ඒ විතරක් නෙමේ, එතනින් එහාට ගියාට පස්සේ අපි දකිනවා රෝමවරුන් විශේෂයෙන්ම වහලුන්ට විජාතිකයින්ට දෙන්නට පුළුවන් උපරිම දඬුවම විදිහට තමයි මේ කුරුසිය සැලකුවේ. නමුත් අපි දකිනවා ජේසු මේ කුරුසියට කර තැබුවේ ලොකු ආදරයකින්, ලොකු උවමනාවකින්. ශුද්ධ බයිබලයේ සඳහන් වෙනවා උන්වහන්සේ ආදරයෙන් කුරුසිය වැළඳගත් බව. ඒ විතරක් නෙමේ, එදා ශාපලත් මේ කුරුසිය ක්‍රිස්තුස් වහන්සේගේ ඒ වැළඳ ගැනීම තුළ, ක්‍රිස්තුස් වහන්සේගේ බාර ගැනීම තුළ අපි දකිනවා එය ආශිර්වාදයේ සලකුණක් බවට පත් වෙනවා. එදා මුළු මහත් ලෝකයේම ගැලවීම බලාපොරොත්තුවෙන් සිටි කාලයක ජේසු කුරුසිය දරා ගැනීම සමගම මුළු ලෝකෙටම ගැලවීම ලැබුණා. රෝමවරුන්ගේ ලිපියේ 8 වෙනි පරිච්ඡේදයේ 17 වෙනි වගන්තියේ මෙන්න මෙහෙම සඳහන් වෙනවා. අපි දරුවෝ නම් උරුමකාරයෝද වම්හ. දෙවියන් වහන්සේගේ උරුමකාරයෝද ක්‍රිස්තුස් වහන්සේ හා සමග හවුල් උරුමකාරයෝද වම්හ. මන්ද දැන් උන්වහන්සේගේ දුක් විඳීමේ පංගුකාරයන් වීමෙන් අනාගතයේදී උන්වහන්සේගේ මහිමේ පංගුකාරයෝද වම්හ. එනිසා මා ප්‍රේමවත් සහෝදර සහෝදරිනි, ක්‍රිස්තුස් වහන්සේ වරක සඳහන් කරනවා යම් කෙනෙක් මා අනුගාමීව පැමිණෙනවද ඔහු ධම්මකම නසා සිය කුරුසිය දරාගෙන මා අනුව එන්නටයි කියලා. එනිසා අපි මදක් අපේ ජීවිත දෙසට හැරී බලමු. අපි ගත්තොතින් අද අධ්‍යාපනයේ හදාරන දරුවෝ තමන්ගේ විභාග කටයුතු වලට මුහුණ දෙන්නේ කොහොමද? මහා කරදරයක්, එපා වීමක් තුල, ශාප කිරීමක් තුලයි. නමුත් එදා ජේසු කුරුසිය ආදරයෙන් වැළඳගත්තේ. එහෙමනම් උන්වහන්සේගේ උරුමකාරය වන, උන්වහන්සේව අනුගමනය කරන පුද්ගලයන් හැටියට අපි කොහොමද අපේ ජීවිතේ කුරුස බාරගන්නේ? අපි බැන බැන එහෙමත් නැත්නම් හිතින් ශාප කරද අපි මේ කුරුස බාරගන්නේ? ඔබ කල්පනා කරලා බලන්න. ඔබ පවුලක ස්වාමි පුරුෂයෙක්, භාර්යාවක් විදිහට ඔබේ වගකීම් ඔබේ කරපිට පැවරෙද්දී ඔබ කොහොමද මේ දේවල් බාරගන්නේ? ස්වාමි පුරුෂයා බැන බැන හිතින් ශාප කරද
රැකියාවට යන්නේ? මේ මොන කරදරයක්ද? ඇයි මම මේ ආකාරයෙන් දුක් විඳින්නේ? මම මොකටද මේ ගෙදර ඉන්න අයට කන්නට බොන්නට දෙන්නට මේ ආකාරයෙන් දුක් විඳින්නේ කියලා තාත්තා තමාගේ රැකියාවේ ගමන නතර කළොත් මොන වගේ ඉරණමක්ද ඒ පවුලට අත්වන්නේ? අම්මා කල්පනා කරොත් මේ මොන කරදරයක්ද? උදේ ඉඳලා හවස් වෙනකම්ම ගෙදර වැඩපළ ආහාර පිසින්නට ඕන, රෙදි ටික හොදන්නට ඕන, නිවෙස අස්පස් කරන්නට ඕන, කඩේ පිලේ යන්නට ඕන. මොකද්ද මේ ජීවිතේ? මට කිසිම සැනසීමක් නැහැනේ කියලා අම්මා හිතලා අම්මා ඒ Tamanගේ වගකීම පැහැර හැරියොතෙන් මොන වගේ තත්වයක්ද ඒ පවුලට උදා වෙන්නේ? දරුවෝ අධ්‍යාපනය ලබන්නට ඕන කාලය තුල, විභාගවලට මුහුණ දෙන්නට ඕන කාලය තුල ඒ දේවල් කරදරයක්, එපා වීමක් විදිහට දැක්කොතින් ඒ දරුවන්ගේ අනාගතේ මොන වගේ වෙයිද? එහෙමනම් මා ප්‍රේමවන්ත සහෝදර සහෝදරිනි, අපි කුරුසියට සාප කරන්නට හොඳ නැහැ. ඔබ බලන්න අද මේ ලෝකයේ තුල කොච්චරනම් දෙනෙක් කුරුස දරාගෙන ජීවත් වෙනවද? අපි එක්තරා විදියකින් දෙවියන් වහන්සේගේ ආශිර්වාදය ලැබලා දෙවියන් වහන්සේගේ ආදරය තුල අපි අඩුම තරමේ අංග සම්පූර්ණව ජීවත් වෙනවා. නමුත් බලන්න අංග විකල මනසින් එතරම් නොවැඩුණු පුද්ගලයෝ අද අප සමාජයේ ජීවත් වෙනවා නොවේද? ඔවුන් මුළු ජීවිතේම ඒ කුරුසිය දරාගෙන නේද ඔවුන් ජීවත් වෙන්නේ? නමුත් බලන්න ඔවුන්ගේ ජීවිතවල තිබෙන සතුට, ඔවුන් හරිම නිදහසේ හරිම සැහැල්ලුවෙන් ජීවත් වෙනවා. ඇයි ඒ? ඔවුන් ඒක හිසරදයක් කරගෙන නැහැ. ඔවුන්ගේ රෝගී තත්වය තවත් ජීවිතේ බරක් කරගෙන නැහැ. ඒ නිසා මා ප්‍රේමවන්ත සහෝදර සහෝදරිනි, මෙම ස්ථානයේදී අපි තීරණය කරගනිමු. අපිව කැඳවලා තියෙන ඒ කැඳවීම තුළ ඔබ ස්වාමි පුරුෂයෙක් වෙන්නට පුළුවන්, භාර්යාවක් වෙන්නට පුළුවන්, තරුණයෙක් තරුණියක් වෙන්නට පුළුවන්, දූ දරුවෙක් වෙන්නට පුළුවන්. ඒ හැම කැඳවීමක් තුළම ඔබට යම්කිසි වගකීමක් පැවරෙනවා. ඔබ කොහොමද ඒ දෙස බලන්නේ? ඔබ මෙච්චර කාලයක් ඒක දෙස ඍණාත්මකව නම් බැලුවේ. ඔබ අද ඉඳලා තීරණයක් ගන්න. ඒ හැම දෙයක්ම සුබවාදීව බලන්නට. ඔබේ නිවසේ ඉන්නවා නම් කවුරු හරි රෝගියෙක්, ඔබ මෙච්චර කාලයක් ඒ කෙනාව කුරුසයක් විදිහට නම් දැක්කේ. අද ඉඳලා ඔබ ඒ කෙනාට ආදරයෙන් සලකන්නට පටන් ගන්න. ඒ තුල ඔබට දෙවියන් වහන්සේගේ වෙස් බලාගත් ආශිර්වාද ලැබෙන්නට යනවා. ඒ නිසා මේ මොහොතේදී අපි ජේසුට යාඥා කරමු. ජේසුනි, එදා ඔබ වහන්සේ ආදරයෙන් ඒ කුරුසේ වැළඳගත්තා වගේ අද මගේ ජීවිතය තුළ මට දරා ගන්නට සිද්ධ වෙන මගේ උරහිස මත පැවරිලා තියෙන වගකීම් හැම දෙයක්ම සතුටින් බාර ගන්නට මට බලය ශක්තිය දෙන්නටයි කියලා අපි ආඥා කරමු. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍යය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොවේ දිටු වේවා. අපගේ දිනදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වර්ධ කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදි කමා කළ මැනව. පාප අවස්ථාවන්ට අස්වීමට අපට ඉඩ නොදී අයාපතින් අප උදාගත මැනව. ස්වාමිනී, පාපියු අපට කරුණා කර වදාළ මැනව. අපට කරුණා කර වදාළ මැනව. ක්‍රිස්තියානින්ගේ ආත්මවල් දේවදයාබරකමින් සමාදානයෙහි සැතපෙන ලද්දේවා. ආමේන්. ජේසුස් ස්වාමි දරුවෝ කුරුසියේ බරින් පළවෙනි වරට බිම වැටෙනසේක.
ක්‍රිස්තුනී ඔබට නමස්කාර කර ස්තුති ප්‍රශංසා කරමු. මක් නිසාදයත් ඔබගේ ශ්‍රී කුර්සියෙන් ඔබ වහන්සේ ලෝකය ගලවාගත්සේක. සහෝදර සහෝදරයනි, ක්‍රිස්තුස් වහන්සේ මේ මොහොතේදී ඇදගෙන වැඩෙනවා. මේ මොහොත තුළ උන්වහන්සේ ඔබට මට පෙන්වලා දෙන්නේ ආධ්‍යාත්මිකව ඇද වැටීමක්. අපි දකිනවා උත්පත්ති පොතේ දෙවියන් වහන්සේ ලෝකේ මවලා ඒ ලෝකේ පාලනය කරන්නටයි කියලා, ඒ ලෝකේ වැඩි වර්ධනය කරගන්නටයි කියලා මනුෂ්‍යයාට බාර දෙනවා. ඒ විතරක් නෙමේ, උන්වහන්සේ කියනවා ඒ උයන මැද තියෙන ගසේ ඵල අනුභව කරන්නට එපයි කියලා. නමුත් මොකද වෙන්නේ? යක්ෂයා ඊටමත් සූක්ෂම ආකාරයෙන්, සර්පයා ඊටමත් සූක්ෂමව ඒවව හම්බ වෙනවා. යක්ෂයා එතනදී ආරම්භ කරනවා සාකච්ඡාවක්. ඒ රහසින් ආරම්භ කරන සාකච්ඡාව තුළ යක්ෂයා උත්සාහ කරනවා දෙවියන් වහන්සේ සමග තිබුණු ඒ සම්බන්ධතාවය, දෙවියන් වහන්සේ කෙරෙහි තිබුණු ඒ විශ්වාසය නැති කරලා දාන්නට. ඒ නිසා අපි දකිනවා සුදු බයිබලයේ තුල යක්ෂයා කොහොමද ඊටමත් සූක්ෂමව මනුෂ්‍යව විතරක් නෙමේ ජේසුවත් පරීක්ෂා කරපු අවස්ථාවන්. ඒ හැම අවස්ථාවකම ජේසු ඊටමත් කෙටි පිළිතුරක් ලබා දුන්නේ. ඊටමත් කෙටි පිළිතුරක් ලබා දුන්නේ. ඇයි ඒ? ජේසු යක්ෂයා සමග සංවාද කරන්නට ගියේ නැහැ. යක්ෂයා සමග වාද කරන්නට ගියේ නැහැ. ජේසු දන්නවා යක්ෂයාට උවමනා වෙන්නේ දෙවියන් වහන්සේගෙන් ඈත් කරන්නටයි. එදා ඒව කරපු ඒත් ජේසුස් වහන්සේ නොකරපු දේ නිසා අද අපි පාපයට වැටෙනවා. එදා ඒව මොකද්ද කරේ? එදා ඒව යක්ෂයා සමග සංවාදයකට ඇතුළු වුණා. ඒව කියන්නට පටන් ගත්තා. දෙවියන් වහන්සේ අපිට කිව්වා මේ ගහේ ඵල කන්නට එපයි කියලා. එතකොට යක්ෂයා මොකද කියන්නේ? යක්ෂයා කියනවා දෙවියන් වහන්සේ කැමති නැහැ ඔබ දෙවියන් වහන්සේ හා සමාන වෙනවට. අන්න ඒ නිසායි දෙවියන් වහන්සේ ඔබට ඒ ගහේ ඵල කන්නට එපයි කිව්වේ. බලන්න, ඒ ගහේ ඵල ඊටමත් රසයි, ප්‍රණීතයි. ඒතර මොකද වෙන්නේ? ඒව දෙවියන් වහන්සේට අකීකරු වෙනවා. මප්‍රියමන් සහෝදර සහෝදරිනි, මේ සර්පයා නිරූපණය කරන්නේ මොකද්ද? අපි දන්නවා සර්පෙක්ට ඕනෑම තැනකට රිංගලා යන්නට පුළුවන්. එහෙමනම් ඔබේ මගේ ජීවිතය තුලත් අපි වැරැද්දක් සිද්ධ කරන අවස්ථාවකදී අපි උත්සාහ කරනවා නීතියට පටහැනිව නීතියෙන් රිංගලා යන්නට. අපි දන්නවා අපේ හෘද සාක්ෂියට ඒ දේ විරුද්ධයි, පටහැනි කියලා. එහෙමනම් අපි කල්පනා කරලා බලන්නට ඕන. අපි ඇයි අයහපත තෝරගන්නේ? අපි ඇයි පාපය තෝරගන්නේ? අපිත් අර ඒව දැක්ක වගේ නේද පාපේ දිහා බලන්නේ? ඒව කියනවා පෙනුමෙන් නම් ඊටමත් රමණීයයි, ඒ වගේම ඊටමත් රසවත් කියලා. එහෙමනම් ඔබටත් මටත් පාපය කෙතරම්නම් රසවත් වෙලාද? පාපය කෙතරම්නම් රමණීය වෙලාද? අද ගොඩාක් වෙලාවට ඔබේ මගේ ජීවිතයේ තුල අපි ඇබ්බැහි වෙලා ඉන්න ඒ පාපයෙන් මිදෙන්නට අපිට බැරි වෙලා තියෙනවා.
අපි කැමති නැහැ ඒ මඩ වගුරෙන් එළියට එන්නට. අපි කැමතිම ඒ මඩේ läගලා ජීවත් වෙන්නටයි. ඇයි ඒ? පාපය තුල අපි තමත් සැපවත් ජීවිතයක් ගත කරනවා. අපි අපගේ ඉන්ද්‍රියයන් පිනවමින්, අපි අපගේ මාංශය පිනවමින් අපි තාමත් පහසු ජීවිත රටාවක නියැලෙනවා. නමුත් ජේසුස් අපිට කියනවා අයහපත ඈත් කරලා යහපත තෝරගන්න කියලා. ඒ විතරක් නෙමේ. ජේසුස් අපිට උගන්වනවා ඔබේ වරදට හේතුව ඔබේ දකුණු අත නම් ඔබ ඒ කපා ඉවත් කරන්න. ඔබ අත් දෙකම ඇතිව පාතාලයට නිරේට යනවට වඩා හොඳයි ඔබ එක අතක් ඇතිව ස්වර්ගයට යන එක. ඔබේ වරදට හේතුව වම් ඇස නම් ඔබේ ඒ ඇස ඔබ උගුලා දමන්න. ඔබ එක ඇසක් ඇතිව ස්වර්ගයට යන එක වඩා හොඳයි ඔබ ඇස් දෙකම ඇතිව පාතාලයට නිරේට යනවට වඩා. එහෙමනම් මා ප්‍රේමවත් සහෝදර සහෝදරිනි, ඔබේ මගේ ජීවිතය තුළ ඔබ මාව පාපයට පොළඹවන, පාපේ කරා ඇදගෙන යන ඒ ඉන්ද්‍රියයන්, ඒ මාර්ගයන් ඔබ මම අතහරින්නටයි ජේසුස් මේ මොහොතේ ආරාධනා කරන්නේ. අපි දන්නවා එදා සමාජය තුළ නීතිය තුළ කෙසේ හෝ ජනතාවව ආරක්ෂා වුණා. අපි ගත්තොත් සිවිල් නීතිය තුළ වුණත් අදට වඩා එදා ජනතාව වැරැද්දක් කරන්නට බය වුණා. යහපත තුළ ජීවත් වුණා. නමුත් අද වන විට අපි දකිනවා ක්‍රමක්‍රමයෙන් නවීන තාක්ෂණය තුළ වුණත් වැරැද්දට පෙළඹෙන අවස්ථාවන් එන්න වැඩි වෙලා. ලෝකයේ දියුණුවත් සමගම අපි පාපයට ඇදීගෙන යන වේගයත් වැඩි වෙලා. ඒ නිසා මම ප්‍රේමවත් සහෝදර සහෝදරිනි, ජේසුස් අපිට කියන්නේ පාපය අතහරින්නටයි. පාපය අතහැරියොත් විතරයි අපිට මේ ගමන ඒ වැටිච්ච තැනින් නැගිටලා ඉදිරියට යන්නට පුළුවන්කම ලැබෙන්නේ. ඒ නිසා අපි සියලු දෙනාම මේ මොහොතේ අවංකවම අපගේ දුර්වලකම්, අපගේ පාපිෂ්ඨ ස්වභාවය ජේසුට බාර කරමු. ජේසුට කියමු, ස්වාමිනේ, එදා ඔබ වහන්සේ කුරුස ගසේදී ඔබ වහන්සේ අපි කරපු හැම වැරැද්දකටම සමාව දුන්නා. ඒ සමාව පිළි අරගෙන, ඒ ගැලවීම අයිති කරගෙන ඔබ වහන්සේ පෙන්වන මාර්ගය තුල ධර්මිෂ්ඨව ගමන් කරන්නට අපිට අවශ්‍ය කරන බලයේ ශක්තිය දෙන්නටයි කියලා අපි යාඥා කරමු. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ කාර්යය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොවේ දිටු වේවා. අපගේ දිනදා භෝජනය අද ප්‍රදානය කළ මැනව. අපට වර්ධ කරන අයගේ වැරදි අපවා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාපස්ථාවට අස්වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව. ස්වාමිනී, පාපියු අපට කරුණා කර වදාළ මැනව. අපට කරුණා කර වදාළ මැනව. ක්‍රිස්තියානින්ගේ ආත්මමල් දේවදයා බරකමින් සමාදානෙහි සැතපෙන ලද්දේවා. ආමේන්. ජේසුස් ස්වාමි දරුවන්ට උන්වහන්සේගේ පිරිසිදු මෑණියෝ සම්මුඛ වනසේක. ක්‍රිස්තුනී ඔබට නමස්කාර කර ස්තුති ප්‍රශංසා කරමු. මක්නිසාදයත් ඔබගේ ශ්‍රී කුර්සියෙන් ඔබ වහන්සේ ලෝකය ගලවාගත්සේක. ජේසුට කුරුස ගමනේදී අපි දකිනවා බොහෝ ස්ථානවල දේවතාත්තගේ උදව්ව ලැබෙනවා.
දේවතාත්තා විවිධ පුද්ගලයන් තුලින් ජේසුට උදව් කරනවා. නමුත් මේ ස්ථානයේදී ජේසුට ශක්තියක් වෙන්නට ජේසුට තව තවත් ධෛර්යයක් වෙන්නට දේව අම්මා අමතක කළේ නැහැ. ජේසුගේ කුරුසියේ ගමන ජයග්‍රාහීව තව තවත් ඉදිරියට යන්නට දේව අම්මා ලොකු ශක්තියක් වුණා. ලොකු පිටුවහලක් වුණා. මා ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි, අපි දන්නවා අම්මා කෙනෙක් කියන්නේ එසේ මෙසේ කෙනෙක් නෙමෙයි. මාතෘත්වය කියලා කියන්නේ ඊටමත් උතුම් පදවියක්, උතුම් තනතුරක්. ඒ පදවිය, ඒ තනතුර ලබන කාන්තාව ඕනෑම දුකක් දරා ගන්නට පුළුවන්, ඕනෑම වේදනාවක් දරා ගන්නට පුළුවන් තැනැත්තියක් බවට පත් වෙනවා. අපි දකිනවා මේ මොහොතේදී කිසිම වැරැද්දක් නොකරපු අභූත චෝදනා නගලා තමන්ගේ දරුවා පිට මහා බර කුරුසියක් තබලා තව සුළු මොහොතකින් මේ දරුවව, මේ තමාගේ පුතාව මරණයට පත් කරන්නට යන්නේ. නමුත් දේව අම්මා කිසිම මොහොතක දෙවියන් වහන්සේට බනින්නට ගියේ නැහැ. දෙවියන් වහන්සේට දොස් තබන්නට ගියේ නැහැ. ඒ වෙනුවට ඇය කළේ කුමක්ද? ඇය ඒ මොහොතේ තමන්ගේ දරුවට ශක්තියක් වුණා. ඇය ඒ මොහොතේ තමන්ගේ දරුවව අතහැරලා ගියේ නැහැ. මා ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි, අද සමාජයේ දෙස අපි හැරිලා බැලුවොතින් අපි දකිනවා අද අම්මලා තමන් හදපු වඩපු දරුවව අතහැරලා දාලා මන්මාවත්වල දාලා යන අම්මලා අද අපාතර ඕනෑ තරම් ඉන්නවා. අද අපාතර ඉන්නවා දරුවන්ට ආදරය කරන්නේ නැති, දරුවන්ගේ ඕන එපාකම් ගැන හොයන්නේ බලන්නේ නැති, තමන් ගැන පමණක් හිතන අම්මලා. එහෙම අම්මලාට දේව මෑණියෝ ලොකු අභියෝගයක්, ලොකු ආදර්ශයක්. අද ගොඩාක් වෙලාවට අම්මලා තමන්ගේ රූප ස්වභාවය ගැන, තමන්ගේ බාහිර පෙනුම ගැන, ඒව ගැන තමයි අද අම්මලා වද වෙන්නේ. අද අම්මලා දරුවෝ නිසා දුක් විඳින්නට ලෑස්ති නැහැ. දරුවෝ නිසා වේදනාව විඳින්නට ලෑස්ති නැහැ. දරුවන්ව හදා වඩන්නට වෙහෙසෙන්නේ නැහැ. අද අම්මලා හොයන්නේ ඊටමත් ශනික ක්‍රම. අද අම්මලා හොයන්නේ ඊටමත් පහසු මාර්ග. දරුවට පෝෂදායී ආහාරයක් ලබා දෙනව වෙනුවට ශනික පහසු ආහාරයක් පිළියෙල කරලා දෙන්නටයි අද අම්මලා උත්සාහ කරන්නේ. නමුත් අපි දකිනවා මීට අවුරුදු ගණනාවකට පෙර අම්මලා මොනතරම් දුකක් වින්දද දරුවෙක්ව ඇතිදැඩි කරන්නට, උස්මහත් කරන්නට. ඒත් අද වෙනකොට ඒ මාතෘත්වය කියන පදවියේ තිබෙන උතුම් බව කෙලසිලා ගිහින් අද අපි දකිනවා සමාජ මාධ්‍යයන් වල අම්මම කිරි කැටියට පහර දෙන අවස්ථාවන්, අම්මම දරුවව ගැට ගහලා සතෙකුටත් වඩා අන්ත ලෙස හිංසා කරන අවස්ථාවන්. එහෙම අයට කොහොමද අපි අම්මා කියලා කතා කරන්නේ? ඒත් එදා ජේසුට දේව අම්මට අම්මා කියලා කතා කරන්නට පුළුවන්කම ලැබුණා. ඇයි ජේසුගේ හැම මොහොතකම දේව අම්මා උන්වහන්සේ සමග ගමන් කළා. අද අම්මලා දරුවන්ව පාසල් අරන් යන්නටවත් සමහරක් වෙලාවට කැමති නැහැ. අද අම්මලා ඔහේ ගෙදරට වෙලා ඉඳලා
රූපවාහිනිය නරඹමින් ඉතාමත් පහසු ජීවිතයක් ගත කරන්නටයි අද අම්මලා උත්සාහ කරන්නේ. අද දරුවෝ ගැන හොයලා බලන්නට වෙලාවක් තිබුණත් ඒ ගැන එච්චර තැකීමක් කරන්නේ නැහැ. ඊට වඩා අම්මා තමන්ගේ රූප ස්වභාවය, තමන්ගේ විලාසිතාව ගැන තමයි අවධානය යොමු කරලා තියෙන්නේ. ඒ නිසා තමයි අද අපේ දරුවෝ ඉබාගාත ගිහින් තියෙන්නේ. අද දරුවෝ හිතන මාර්ගවල ගමන් කරනවා. ඇයි නිවැරදි ආදර්ශයක් නැහැ. නිවැරදි රැකවරණයක් නැහැ. ඒ නිසා මේ මොහොතේදී මා ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි, අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් විදිහට ඔබ කල්පනා කරලා බලන්න, ඔබෙන් වෙනට ඕන වගකීම ඔබ හරියාකාරව ඉෂ්ට කරනවද කියලා. ඔබ ඔබේ දරුවෝ ගැන හොයලා බලනවද? ඔබ සමහරක් වෙලාවට දරුවන්ට තියෙන ආදරය නිසා විවිධ දේවල් ලබා දෙනවා. නමුත් ඒ දේවල් තුලින්ම ඔබ නොදැනුවත්ව ඔබේ දරුවා අයහපතට, වැරදි මාර්ගයට යොමු වෙලා. අවසානයේ ඔබ මොනතරම් කඳුළු හෙළුවත්, අවසානයේ ඔබ මොනතරම් දුක් වුණත් පළක් නැහැ. ඔබ දරුවා සමග ඉන්නට ඕන කාලයේදී ඔබ දරුවව අමතක කරලා, ඔබ ඔබෙන් වෙන්නට ඕන ඒ යුතුයකම් පැහැර හැරලා අවසානයේ ඔබ දුක් වෙලා වැඩක් නැහැ. අපි දකිනවා මේ දේව අම්මා ආරම්භයේ ඉඳලම අවසානයේ දක්වාම තමාගේ පුතා එක්කලා හිටියා. තමාගේ පුතාගේ හෙවණැල්ලක් වගේ හැම මොහොතකම හිටියා. එහෙමනම් මා ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි, මෙම ස්ථානයේදී විශේෂයෙන්ම අම්මලාටත් තාත්තලාටත් ජේසු පණිවිඩයක් දෙනවා. ඒ තමයි ඔබ ඔබේ වගකීම හරියාකාරව ඉෂ්ට කරන්නට කියලා. ඔබට ලැබිලා තියෙන ඒ උතුම් තනතුර, ඒ ඔබ කැඳවලා තියෙන ඒ සුවිශේෂී කැඳවීමට ඔබ අවංකව පිළිතුරු දෙන්නට කියලා. ඒ වගේම තමයි මේ ගැලවීමේ කාර්යයේදී එදා දේව අම්මා ඉටු කරපු ඒ කාර්යය සුළුපටු නැහැ. ඒ නිසාමයි ජේසු අවසානයේදී දේව අම්මව ඔබට මට ලබා දුන්නේ. ඒ දේව අම්මට අද අපගේ පවුල්වල, අපගේ ජීවිතවල තැනක් තිබෙනවද? අද අපිට දේව අම්මව අමතක වෙලා වෙනත් අම්මලා පසුපස්සේ අපි යනවා රූපවාහිනිය නරඹමින්. අද අපිට ඒ දේව අම්මට දෙන්නට ඕන වෙලාව අපි වෙනත් අම්මලාට දෙනවා රූප පෙට්ටියේ ඉන්න. ඒ නිසා අවසානයේ මොකද වෙලා තියෙන්නේ? අපි දන්නේම නැතුව අපගේ පවුල් පරිහානියටපත් වෙලා. ඒ නිසා මේ මොහොතේ අපි සිතට ගනිමු. අපි පවුලක් විදිහට මීට වඩා දේව අම්මව අපේ පවුලට පිළි අරගෙන, අපගේ යාඥාව තුළ එතුමියගේ මැදිහත්කම අපගේ පවුල්වලට, අපගේ ජීවිතවලට ලබා ගන්නට අපි උත්සාහ කරමු. නමෝ මරියනි ප්‍රේමසාද පූර්ණවන්තේනි ස්වාමීන් වහන්සේ නම කෙරෙහිය ශ්‍රී නාත්‍රෙන් ආශිර්වාද ලද්දී වහන්සේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දාමේ. සාන්ත මරියනි දේවමෑණිනි පාපී උපදේශා දැනුත් අපේ මන්න වෙලේදී ත්‍යාඥා කරමිනවා ආමීන්. ස්වාමිනී, පාපියු අපට කරුණා කර වදාළ මැනව. අපට කරුණා කර වදාළ මැනව. ක්‍රිස්තියානින්ගේ ආත්මවල් දේවදයාබරකමින් සමාදානයෙහි සැතපෙන ලද්දේවා. ආමේන්. කුරුසිය ගෙන යන පිණිස සීමන් සිරිනේවුස් ජේසු ස්වාමි දරුවන්ට උදව් වෙයි. ක්‍රිස්තුනී ඔබට නමස්කාර කර ස්තුති ප්‍රශංසා කරමු.
මක්නිසාදයත් ඔබගේ ශ්‍රී කුර්සියන් වහන්සේ ලෝකය ගලවාගත්සේක. මෙතනදී වැදගත් වෙන්නේ සීමෝන් සිරසෙනුස් ජේසුගේ කුරුසිය ඉසිලීම නොවෙයි, ඒ උස්සපු විදිහයි. ඇයි මං එහෙම කියන්නේ? අපි හොඳාකාරවම බැලුවොතින් අපිට පෙනෙන දෙයක් තමයි සීමෝන් සිරනෙවුස් ජේසුට පිටුපසින් ඉඳලයි කුරුසිය ඔසවන්නේ. ජේසුට තමයි වැඩි බරක් තිබෙන්නේ. එතකොට සීමෝන් සිරනෙවුස් උන්වහන්සේට ඉතාමත් සුළුවෙන් තමයි උදව් කරන්නේ. වැඩි බර ජේසුටයි දෙන්නේ. අඩු බර තමයි සීමෝන් සිරනියුස් ගන්නේ. මා ප්‍රේමවන්ත සහෝදර සහෝදරිනි, අපේ ජීවිතවලත් අපි කුරුස ගමන යනකොට, අපේ ජීවිතවලත් අපි ප්‍රශ්න දරාගෙන යනකොට අපි සීමෝන් සිරනියුස් වගේද අපේ ප්‍රශ්න අපි දරාගෙන යන්නේ? එහෙම නැත්නම් අපි අනිත් පැත්තට වැඩි බර අපි අරගෙන ජේසුට අඩු බරද දෙන්නේ? ගොඩාක් වෙලාවට අපි කරන්නේ සීමෝන් සිරනෙවුස් කරපු දෙයට වඩා අනිත් පැත්තටයි. අපි කුරුසිය උස්සන් යන්නේ අනිත් පැත්තට. ඇයි ඒ? අපි හිතනවා මේ ප්‍රශ්නෙට විසඳුම තියෙන්නේ මං ගාව. මේ දෙයට පිළිතුර තියෙන්නේ මං ගාව. මම උත්සාහ කරනවා මගේ දැනුමෙන්, මගේ හැකියාවෙන් මේවා විසඳ ගන්නට. ඒ නිසා මොකද වෙන්නේ? වැඩි බර අපේ පිට තියලා අපි ජේසුට අඩු බර පැත්ත දෙනවා. මප්‍රේමන් සහෝදර සහෝදරිනි, නමුත් විය යුත්තේ කුමක්ද? විය යුත්තේ කුමක්ද? අපි වැඩි බර ජේසුට දීලා අපි අඩු බරයි අපේ පැත්තට අපි ගන්නට ඕනේ. එදා සීමෝන් සිරනෙවුස් කළේ අන්නේ දෙයයි. සීමෝන් සිරනෙවුස් ඒ අවස්ථාවේදී දරාගෙන ගියේ ඔහුගේම පාපිෂ්ඨභාවයයි, ඔහුගේම දුර්වලකමයි. මනුෂ්‍යයන් හැටියට ඔබට මට කවදාවත් බැහැ ජේසුට වඩා බර දරාගෙන යන්නට. ජේසුට වඩා බර දරාගෙන යන්නට. නමුත් අපේ නොදැනුවත්කම තුළ අපි උත්සාහ කරනවා ජේසුට වඩා බර අපේ පිට තබාගෙන අපි ජේසුට ඉතාමත් සැහැල්ලුවෙන් ගමන් කරන්නට ඉඩ දෙනවා. ඒ නිසාම තමයි අද අපි ගොඩාක් ප්‍රශ්නවල මිරිකිලා, ගොඩාක් අර්බුදවල පටලැවිලා, කර කියා ගන්නට දෙයක් නැති තැන තමයි අපි ජේසු ගාවට එන්නේ. ඒ නිසා මා ප්‍රේමවත් සහෝදර සහෝදරිනි, අපේ මේ ප්‍රශ්න අරගල හැම දෙයක් ඉදිරියේම අපි කොහොමද මේ ගමන යන්නට ඕනේ? අපි යන්නට ඕනේ යාඥාව තුලයි. අපි යන්නට ඕනේ ගීතිකාව තුලයි. අපි යන්නට ඕනේ ශුද්ධාත්මයන්ගේ ප්‍රඥාව තුලයි. රෝමවරුන්ගේ ලිපියේ 8 වෙනි පරිච්ඡේදයේ 26 වෙනි වගන්තියේ සඳහන් වෙනවා. එලෙසම ශුද්ධාත්මයන් වහන්සේත් අපගේ දුර්වලකමේදී අපට ආධාර දෙනසේක. නිසි ලෙස යාඥා කළ යුත්තේ කෙසේදැයි අපි නොදනිමු. ඒත් ශුද්ධාත්මයන් වහන්සේම වචන වලින් කිව නොහැකි සුසුම් ලෑම් වලින් දෙවියන් වහන්සේ වෙත අප වෙනුවෙන් ආයදිනසේක. එවනම් මා ප්‍රේමවත් සහෝදර සහෝදරිනි, අපි ලැජ්ජ වෙන්නට ඕනේ නැහැ දෙවියන් වහන්සේගේ උදව්ව ලබා ගන්නට. අපි ලැජ්ජ වෙන්නට ඕනේ නැහැ යාඥා කරන්නට. අපි ලැජ්ජ වෙන්නට ඕනේ නැහැ ගීතිකා ගායනා කරන්නට. ඇයි?
අපි මිනිස්සෙන් විදිහට දුර්වලයි. එහෙමනම් අපිට ආධාරකයක් සපෝට් එකක් අපිට මේ ජීවිතේ අවශ්‍ය වෙනවා. අන්නේ සපෝට් එක තමයි අපි ජේසුගෙන් ගන්නට යන්නේ. ජේසුගෙන් ලබා ගන්නට යන්නේ. ඒ නිසා මා ප්‍රේමවත් සහෝදර සහෝදරියනි අපි මේ මොහොතේදී අපගේ හැම දුක් වේදනාවක්ම ජේසුට ඔප්පු කර හිඳිමු. අපි ජේසුට කියමු ජේසුනි මේ මගේ දුක මේ මගේ වේදනාව මේ මගේ රෝගී භාවය දරා ගන්නට ඔබ වහන්සේගේ ශක්තිය ඔබ වහන්සේගේ බලය මා වෙත ලබා දෙන්නටයි කියලා. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. වහන්සේගේ රාජ්‍යය වේවා. වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ නිමිති වේවා. අපගේ දින්දා භෝජනය අද ප්‍රදානය කරනව අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මේ අපගේ වැරදි කමා කරනව පාප අවස්ථාවෙන් පසුවීමට පිළිගනුති ස්වාමී පාපියෝ අපට කරුණා කර වදාළමනව අපට කරුණා කර වදාළමනව මලාව ක්‍රිස්තියානින්ගේ ආත්ම මරණ දේවදයා ප්‍රථමින් සමාදානයේ සැතපෙන ලද්දේවා. ස්වාමිනී පාපියෝ අපට කරුණා කර වදාළමනව අපට කරුණා කර වදාළ මැනව. ක්‍රිස්තියානින්ගේ ආත්මමල් දේවදයා බරකමින් සමාදානයෙහි සැතපෙන ලද්දේවා. ආමේන්. වෙරෝනිකා නම් භක්තිවන්ත ස්ත්‍රී ජේසුස් ස්වාමිදරුවන්ගේ ශ්‍රී මුහුණ මඩලය පිස දමයි. ක්‍රිස්තුනී ඔබට නමස්කාර කර ස්තුති ප්‍රශංසා කරමු. මක්නිසාදයත් ඔබගේ ශ්‍රී කුර්සියෙන් ඔබ වහන්සේ ලෝකය ගලවාගත්සේක. මා ප්‍රේමවන්ත සහෝදර සහෝදරිනි එදා සමාජය තුළ දුර්වලයි බෙලහීනයි කියලා හිතපු චරිතයක් තමයි කාන්තාවගේ චරිතය. නමුත් අපි දකිනවා මේ දුර්වලයි බෙලහීනයි කියලා දැකපු චරිතය ඉතාමත් ප්‍රබල ක්‍රියාවක් ඉටු කරනවා. අපිත් ගොඩාක් වෙලාවට අපේ ජීවිතයේ තුල අපි හිතන්නේ අපි ලොකු දේවල් කරන්නට ඕන මේ සමාජයේ යහපත් කරන්නට. අපි එහෙමයි හිතන්නේ. අපි කතා කරනවා මානව අයිතිවාසිකම් ගැන. අපි කතා කරනවා සමාජ අරගල ගැන. නමුත් අපි කීයෙන් කී දෙනෙක්ද අපිවම වෙනස් කරගන්නට උත්සාහ කරන්නේ. අපි කීයෙන් කී දෙනෙක්ද අපෙන් වෙන්නට ඕන ඒ දෙයට අවදි වෙන්නේ. අපි දකිනවා ජේසුගේ කුඩා මළවන තෙරේසා තුමිය. මේ තෙරේසා තුමිය අපි හඳුන්වනවා මිෂනාරිවරුන්ගේ සාන්තුවරිය කියලා. නමුත් ඇය කිසිම දවසක තමන්ගේ කන්‍යාරාමයෙන් පිටට ගිහින් දේශනා කරන්නටවත් එහෙමත් නැත්නම් විදේශගත වෙලා ඒ ජනතාව බලන්නටවත් ගියේ නැහැ. නමුත් සුදෝ සභාව ඇයව තමයි මිෂනාරිවරුන්ගේ සාන්තුවරිය ලෙස හැඳින්වුවේ. ඒට හේතුවක් තිබුණා. ඒ තමයි ඇය හැමදාම තමන්ගේ පෞද්ගලික යැදුම තුළ
ඒ මිෂනාරිවරුන් වෙනුවෙන් යාඥා කළා. අද අපි ගොඩාක් වෙලාවට මිනිස්සුන්ව වෙනස් කරන්නට මිනිස්සුන්ගේ ජීවිතය වෙනස් කරන්නට කතා කරනවා. නමුත් අපි කීයෙන් කී දෙනෙක්ද ඒ පුද්ගලයන් වෙනුවෙන් යාඥා කරන්නේ? අපි අද ගොඩාක් වෙලාවට ලෝකේ වැරදි ගැන කතා කරනවා පුවත්පත් බලලා මාධ්‍ය බලලා. නමුත් අපි කීයෙන් කී දෙනෙක්ද අපේ සහෝදරයාගේ අවශ්‍යතාවයන් ගැන සංවේදී වෙන්නේ? අපි ගොඩාක් වෙලාවට සංඝයක් විදිහට වැඩ කටයුතු කරද්දී අපි මේ සංඝයේ දියුණුව ගැන කතා කරනවා. මේ සංඝයේ අභිවෘද්ධිය ගැන කතා කරනවා. නමුත් මම කල්පනා කරලා බලන්නට ඕන මම සුළුවෙන් හෝ මේ සංඝයේ වර්ධනයට දියුණුවට මොනවද කරලා තියෙන්නේ? අපි ගොඩාක් වෙලාවට පල්ලියේ ශ්‍රම දානයක් තිබුණාම කීයෙන් කී දෙනාද ඒ ශ්‍රම දානයට එන්නේ? ඒත් අපි පල්ලිය කැලෑවටපත් වුණාම පල්ලිය ජරා ජීර්ණ වුණාම අපි ඒක ගැන කතා කරන්නට ඕන තරම් පෙළ ගැහෙනවා. නමුත් අපි අපෙන් වෙන්නට ඕන දේ කරන්නට ගොඩාක් වෙලාවට මැලි වෙනවා. ඒ නිසා මේ මොහොතේදී ජේසු අපිට පෙන්වන්නේ ජේසු අපිට කියන්නේ ලොකු ලොකු දේවල් කරන්නට කියලා. ජේසු අපිට ආරාධනා කරන්නේ ඔබට කරන්නට පුළුවන් පොඩි දේ ඒ දේ උපරිමයෙන් කරන්නට කියලා. එදා වෙරෝනිකාට ආසාවක් තියෙනට ඇති ජේසුව එතනින් බේර ගන්නට. නමුත් වෙරෝනිකා Tamanට කරන්නට පුළුවන් දේ ජේසුට සහනයක් අරගෙන දුන්නා. වෙරෝනිකා හිතන්නට ඇති සීමෝන් සිරනෙවුස් වගේ මමත් ගිහින් කොහොම හරි කුරුසියට කර තියනවා කියලා. නමුත් ඊට වඩා ඇයට කරන්නට පුළුවන් වුණු ඒ දේ තුළ බලන්න ඇය ලොකු පණිවිඩයක් සමාජයට ලබා දුන්නා. ඇයගේ ඒ කුඩා ක්‍රියාව නිසා ඇයට පුළුවන්කම ලැබුණා මුළු මහත් විශ්වයේම කතා බහට ලක්වන චරිතයක් බවට පත්වන්නට. ඒ නිසා මා ප්‍රේමවත් සහෝදර සහෝදරියනි, ඔබ මම ලෝකේ වෙනස් කරන්නට කලින්, ඔබ මම සමාජය වෙනස් කරන්නට කලින්, ඔබ මම පෞද්ගලිකව අපේ ජීවිතේ අපි හිතන පතන විදිහ වෙනස් කරගන්නට ඕන. අපි සමාජයට ඇඟිල්ල දිගු කරන්නට කලින් ඒ ඇඟිල්ල අප දෙසට යොමු කරගන්නට ඕන. අපි කියනවා පාලකයෝ වංචා කරනවා, පාලකයෝ සූරා කනවා. අපි ඒ ආකාරයෙන් චෝදනා නගනවා. නමුත් අපි කරන රැකියාව, අපි කරන සේවාව අපි අවංකව ඉෂ්ට කරනවද? අපෙන් කීයෙන් කී දෙනාද අවංකව කැපවීමකින් ඒ සේවාවන් ඉටු කරන්නේ? ඒ නිසා මා ප්‍රේමවත් සහෝදර සහෝදරියනි, ඔබේ මගේ පුංචි හිනාවක් ඇති තවත් කෙනෙක්ගේ ජීවිතය වෙනස් වෙන්නට, ඔබේ මගේ පුංචි යාඥාවක් ඇති තවත් කෙනෙක් ජේසු වෙතට ලං වන්නට. ඒ නිසා අපි ලොකු දේවල් කරන්නට කලින් අපිට කරන්නට පුළුවන් කුඩා දේ ඉටු කරන්නට උත්සාහ කරමු. අපි ලොකු සැලසුම් කරන්නට කලින් අපිට කරන්නට පුළුවන් ඒ කුඩා දේ තුල ලොකු වෙනසක් ඇති කරන්නට උත්සාහ කරමු. ඒ නිසා අපි මේ ස්ථානයේදී අදිටන් කරගනිමු. අපිට පැවරෙන, අපෙන් බලාපොරොත්තු වන ඒ සේවාව හරියාකාරව අවංකව ඉටු කරන්නට. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍ය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොවේ දිට වේවා. අපගේ දිනදා භෝජනය අද අපට දානය කළ මැනව.
අපට වර්ධ කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන්ට අස්වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව. ස්වාමිනී පාපියෝ අපට කරුණා කර වදාළ මැනව. අපට කරුණා කර වදාළ මැනව. මලව් ක්‍රිස්තියානිගේ ආත්මවල දේවදයා බරකමින් සමාදානී සැතපෙන ලද්දේවා. කුරුසිය ස්වාමිනී පාපියෝ අපට කරුණා කර වදාළ මැනව. අපට කරුණා කර වදාළ මැනව. ක්‍රිස්තියානින්ගේ ආත්මවල දේවදයා බරකමින් සමාදානීහි සැතපෙන ලද්දේවා. ආමේන්. ජේසුස් ස්වාමි දරුවෝ කුරුසියේ බරින් තෙවැනි වරට පිම වැටෙනසේක. ක්‍රිස්තුනී ඔබට නමස්කාර කර ස්තුති ප්‍රශංසා කරමු. මක් නිසාදයත් ඔබගේ ශ්‍රී කුර්සියෙන් ඔබ වහන්සේ ලෝකය ගලවාගත්සේක. ඇයි ජේසු වැටුනේ මේ අවස්ථාවේදී? ජුදයෝ කසෙන් පහර දීපු නිසා, අපි පව් කරන නිසා. එහෙමනම් අපි තමයි ජේසුව වැට්ටුවේ. මම ප්‍රේමවන්ත සහෝදර සහෝදරිනි, අපි ජේසුගේ පළමු වැටීම තුළ අපි කතා කළේ මගේ ජීවිතයේද වැටීමයි. එහෙමනම් මෙම ස්ථානයේදී අපි කතා කරන්නට යන්නේ, මෙනෙහි කරන්නට යන්නේ මගේ ක්‍රියාව නිසා මගේ සහෝදරයාගේ වැටීම. අපි කල්පනා කරලා බැලුවොතින් ගොඩාක් වෙලාවට අපේ වචන, අපගේ ක්‍රියාවන් නිසා කීයෙන් කී දෙනෙක් මේ වෙනකොට දුකටපත් වෙලා ඇද්ද? කීයෙන් කී දෙනෙක් ජීවිතේ කලකිරිලා ඇද්ද? එහෙමනම් අපි එතනට අවදි වෙන්නට ඕන. එදා ජේසු කුරුස ගමනේ යද්දී ඒ ජුදා සොල්දාදුවන්ට කිසිම හිතක් පපුවක් තිබුණේ නැහැ. ඔවුන් පුළුවන් තරම් කසෙන් තරන්නට ගත්තා. එහෙමනම් අද අපිත් ඒ ජුදා සොල්දාදු වගේ නොවේද? අපිත් පුළුවන් තරම් පහර දෙන්නට පුළුවන් තැනටම නේද පහර දෙන්නේ? අපිත් පුළුවන් තරම් පාගන්නට පුළුවන් මනුෂ්‍යාව නේද පාගා දමන්නේ? ඒ නිසා අපි කල්පනා කරලා බලමු, අපේ වචන වලින්, අපගේ හැසිරීමෙන් අපි කීයෙන් කී දෙනෙක්ව මේ වෙනකොට වට්ටලා දාලාද? ඇයි අපි ඒ අයව වට්ටලා දාලා තියෙන්නේ? ඇයි අපි ඒ අයව පාගා දාලා තියෙන්නේ? අපි කල්පනා කරලා බැලුවොතින් මෙතන ඉන්නවා දූ දරුවෝ, ගුරුවරු, වැඩිහිටියෝ. ඔබ කල්පනා කරලා බලන්න, ඔබගේ එක වචනයක් නිසා කෙනෙක් ජේසුගෙන් ඈත් වුණා නම්, ඔබගේ එක ක්‍රියාවක් නිසා කෙනෙක් ජේසුගෙන් ඈත් වුණා නම්, ඔබ ඒ දෙයට සමාව ලබා ගන්න. අපි දකිනවා සුදු බයිබලයේ තුල සාවුල් කියන ඒ පරිසිවරයව ජේසුට පීඩා කරද්දී, ඔහු අශ්වයාගේ පිටේ ගමන් කරද්දී ඔහුව වැටෙන්නට සලස්සනවා. ඇයි ඔහු ජේසුව අදහපු, ජේසුව අනුගමනය කරපු ජනතාවට පීඩා කරපු නිසා. ඒ නිසා ඒ වැටීම තුලයි ඔහු නැවත නැගිට්ටේ. ඔහු නැගිට්ටේ ඔහුගේ වැරැද්ද අවබෝධ කරගෙන, ඔහු මෙතුවක්කල් කරපු ඒ වැරදි ක්‍රියාව අවබෝධ කරගෙන
ජේසුව අත්දැකකට පස්සේ. එහෙමනම් මා ප්‍රේමවත් සහෝදර සහෝදරිනි, අපි පහර ගහද්දී, අපි ප්‍රතික්ෂේප කරද්දී අපි ඒ දේ කරන්නේ ජේසුටයි. අපි ඒ දේ කරන්නේ ජේසුටයි. ඒ නිසා තමයි ජෝම්තුමාගේ ලිපියක මෙන්න මෙහිම සඳහන් වෙන්නේ, නොපෙනෙන දෙවියන්ට ප්‍රේම කරන්නට කලින් පෙනෙන සහෝදරයට ඔබ ප්‍රේම කරන්නට කියලා. අපි ගොඩාක් වෙලාවට මහා දාන ධර්ම දෙනවා. නමුත් අපේම පවුලේ සහෝදර සහෝදරියෝ සමහරක් වෙලාවට ඊටමත් අසරණ ජීවිත ගත කරනවා. අපේම අසල්වැසියා ඊටමත් අමාරුවෙන් ජීවත් වෙනවා. නමුත් අපිට ඒ දේ පේන්නේ නැහැ. ඒ නිසා මේ මොහොතේදී අපි අපේම සහෝදරයා කෙරෙහි සංවේදී නොවි, අපේ වචන වලින්, අපේ ක්‍රියා වලින් අපි ඔවුන්ව පාගා දැමුවා නම්, ඔවුන්ව විවේචනය කරා නම්, මේ මොහොතේදී අපි ජේසුගෙන් සමාව ලබා ගනිමු. අපි ජේසුට කියමු, ජේසුනි, මම නොදැනයි ඒ ආකාරයෙන් ක්‍රියා කළේ. ඒ නිසා ඔබ වහන්සේගේ බලයේ ශක්තිය මට දෙන්න. තව කෙනෙක්ව පාගා දමන්නට නොවේ, තව කෙනෙක්ව නගා සිටවන්නට, තව කෙනෙක්ව ප්‍රතික්ෂේප කරන්නට නොවේ, තව කෙනෙක්ව පිළි අරගන්නට. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍යය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොවේ දිටු වේවා. අපගේ දිනදා භෝජනය අද අපට දානය කළ මැනව, අපට වාර්ධ කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන්ට අස්වීමට අපට ඉඩ නොදී අයාපතින් අප උදාගත මැනව. ස්වාමිනී, පාපියෝ අපට කරුණා කර වදාළ මැනව. අපට කරුණා කර වදාළ මැනව. ස්වාමිනී, පාපියෝ අපට කරුණා කර වදාළ මැනව. අපට කරුණා කර වදාළ මැනව. ක්‍රිස්තියානින්ගේ ආත්මමල් දේවදයාබරකමින් සමාදානයෙහි සැතපෙන ලද්දේවා. ආමේන්. ජේසුස් ස්වාමි දරුවෝ ජෙරුසලමේ ස්ත්‍රීන් සනසා වදාරණසේක. ක්‍රිස්තුනී, ඔබට නමස්කාර කර ස්තුති ප්‍රශංසා කරමු. මක් නිසාදත් ඔබගේ ශ්‍රී කුර්සියෙන් ඔබ වහන්සේ ලෝකය ගලවාගත්සේක. අපි පරිවර්තනයේ සරලෝගාමදී අපි විශ්වාස කරන අපි අදමන ඒ ජීවිතයේ සාහනීය සාරය ලැබෙවි. අපි මත මිනිත් කරනවා. ස්වර්ගයේ වෙනසින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍යය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොවේ දිටු වේවා. අපගේ දිනදා භෝජනය ප්‍රදානය කළ මැනව. ස්වාමිනී, පාපියෝ අපට කරුණා කර වදාළ මැනව. අපට කරුණා කර වදාළ මැනව. ක්‍රිස්තියානින්ගේ ආත්මමල් දේවදයාබරකමින් සමාදානයෙහි සැතපෙන ලද්දේවා. ආමේන්. ජේසුස් ස්වාමි දරුවෝ කුරුසියේ බරින් තුන්වෙනි වරට බිම වැටෙනසේක. ක්‍රිස්තුනී, ඔබට නමස්කාර කර ස්තුති ප්‍රශංසා කරමු. මක් නිසාදත් ඔබගේ ශ්‍රී කුර්සියෙන් ඔබ වහන්සේ ලෝකය ගලවාගත්සේක.
ජේසු වැටුණු නිසා වැටීමේ බරපතලකම ජේසු දැනගෙන හිටියා. ජේසු වැටුණු නිසා ජේසු වැටීමේ බරපතලකම දැනගෙන හිටියා. ඒ නිසා ජේසු මේ ලෝකේ යන්න කලින් ජේසු අපට ලොකු නිදානයක් දීලා ඉන්නේ. ජේසු පේතුරුතුමාට කියනවා ඔබ පොළොවේ මුදන්නේද ඒ සමර්ථයේද මුදන්න ලබනවා කියලා. එහෙනම් අපේ මාත සහෝදර සහෝදරියනි මොකද ජේසු අපට දීලා ගිය නිදානය? ඒ තමයි පාපෝච්චාරණය, සමගි වීමේ ප්‍රසාද නිදානය. අපි ගත්තොත් අපේ ජීවිතයේ විවිධ කාල පරිච්ඡේදයන් වල සුදුසු ස්වභාව තුළ සක්‍රමයන්තු දීලා තියෙනවා. එවනම් මේ සක්‍රමයන්තු අපේ ජීවිතයේ කොටසක්. අපිට මේ සක්‍රමයන්තු අමතක කරන්න බෑ. මේ සක්‍රමයන්තු වල තිබෙන එක සක්‍රමයන්තුවක් තමයි පාපෝච්චාරණය කියන සක්‍රමයන්තුව. මේ සක්‍රමයන්තුව අපේ ජීවිතයේ ඕනෑම මොහොතක අපි මේ ලෝකේ අවසන් කරලා යන්නට කලින් අපි හැමෝම ලබා ගන්න උත්සාහ කරන නිදානය. ඒ නිසා අපේ සහෝදර සහෝදරියනි අද ගොඩාක් වෙලාවට කිදුණු අපි සක්‍රමීය ජීවිතයේ අමතක කරලා දානවා. සක්‍රමීය තුරුගේ වටිනාකම අපිට දැනෙන්නේ නැහැ. ඒ සක්‍රමීය ලබන්නට සූදානම් වීම තුළ අපි තමත් උනන්දුවෙන් සූදානම් වෙන්නේ නැහැ. අපි සක්‍රමීය තුරු දෙන්න ඕන තැනට වඩා අපි අපේ දෛනික ජීවිතයේ විවිධ දේවල් වලට මුල් තැන දෙනවා. නමුත් ජේසු අපට ලොකු විධානයක් දීලා තමයි මේ සක්‍රමීය තුරු. ඒ නිසා අපි මේ මොහොතේ ජේසුගේ පොරොන්දුවක් වෙමු. උන්වහන්සේ අපට දීලා ගිය ඒ විධානය, ඒ සක්‍රමීය අපි මේක වඩා ලොකු උනන්දුවකින්, ලොකු චෝදිතකමකින් අපගේ ජීවිතයට එකතු කරගන්නට, අපගේ ජීවිතයට අයිති කරගන්නට, ඒ සක්‍රමීය තුළින් ලැබෙන ආශිර්වාදය අපේ ජීවිතේ ආශිර්වාද කරගන්නට උත්සාහ කරමු. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයෙන් ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ දායකත්වය වේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොවදී වේවා. අපගේ දිනදා භෝජනය ප්‍රදානය කරගෙන අපේ වර්ධනයේ අපගේ වැරදිද කමා කරගෙන පාපවස්ථාවට සීමිත අපේ දිනදී අයහපතින් ස්වාමිනී පාපියෝ අපට කරුණා කර වදාළ මැනව. අපට කරුණා කර වදාළ මැනව. ක්‍රිස්තියානින්ගේ ආත්මවල් දේවදයාබරකමින් සමාදානයෙහි සැතපෙන ලද්දේවා. ආමේන්. චුදයෝ ජේසුස් ස්වාමි දරුවන්ගේ වස්ත්‍ර කඩා දමති. ක්‍රිස්තුනී ඔබට නමස්කාර කර ස්තුති ප්‍රශංසා කරමු. මක්නිසාදයත් ඔබගේ ශ්‍රී කුර්සියෙන් ඔබ වහන්සේ ලෝකය ගලවාගත්සේක. සහෝදර සහෝදරියනි, අවසානයේ උන්වහන්සේ තිබුණු ඒ වස්ත්‍ර පවා ඒ ජනතාව උදුරාගත්තා. ජේසුට මේක තවත් අලුත් දෙයක් වුණේ නැහැ. ජේසු දේව භක්තියේ කැමැත්ත වෙනුවෙන් හැම දෙයක්ම අතහැරියා. හැම දෙයක්ම අතහැරියා. අපි දකිනවා මුලින්ම තමන්ගේ දේවත්වයේ ජේසු අතහැරලායි මේ ලෝකයට ආවේ. ඊට පස්සේ ජේසු තමන්ගේ අම්මව තාත්තව අතහැරලා අපි දකිනවා දේව මාලිගාවේ ඉන්නවා.
ඊට පස්සේ ජේසු තමන්ගේ ඒ දේශනා කරමින් ගෝලෝ සමග තමන්ගේ උපන් ගම අතහැරලා තවත් ප්‍රදේශවලට යන්න පටන් ගන්නවා. ඒ විතරක් නෙමෙයි. ජේසු ඒ ප්‍රසිද්ධ ජීවිතයේ ආරම්භ කරාට පස්සේ තමන්ගේ ඒ එදින ජීවිතයේ ජේසු අපහැරලා දානවා. ඊට පස්සේ අපි දකිනවා මන්නිවිනේදී ජේසුත් එක්කලා හිටපු ශ්‍රාවකයෝ ජේසුගේ සුවය ලබපු ඒ ජනතාව අවසානයේ උන්වහන්සේව අතහැරලා බලන්න පුදුමාකාර අතහැරීමක්. බලන්නේ මොකද සම්පූර්ණ ඔබ මම සූදානම්ද ජේසු වෙනුවෙන් මම ආසවද මම කැමතිද දේ අතහරින්න. නමුත් අපි දකිනවා ජේසු දේවතාවගේ කැමැත්ත ඉටු කරන්නට තමන් ගාව තිබුණු හැම දෙයක්ම තමන්ට ආදරය කරපු හැම කෙනෙක්ම අතහැරියා. ඒ විතරක් නෙමෙයි ජේසුට ආදරය කරපු හැම කෙනෙක්ම ජේසුව අතහැරලා. උන්වහන්සේ පුදුමාකාර විදිහට හිස් බවක් පුදුමාකාර විදිහට ත්‍යාගශීලී වන්දභාවයක් මේ මොහොතේදී අපි දකිනවා. එමනම් මේ ස්ථානයේදී ඔබ මම කල්පනා කරලා බලන්න ඕන. ඔබ මම ජේසු වෙනුවෙන් මොනවද අත්හැරියේ? ඔබ මම ජේසු වෙනුවෙන් මගේ දුර්වලකම් මගේ පාපය අතහරින්න සූදානම්ද? මම ජේසු වෙනුවෙන් මගේ රැකියාව කැප කරන්න සූදානම්ද? මම ජේසු වෙනුවෙන් මගේ ඉතිහාම තලෙන්තු යොදවන්නට සූදානම්ද? මම ජේසු වෙනුවෙන් මගේ ශ්‍රමය දහනිය වැය කරන්නට සූදානම්ද? ගොඩාක් වෙලාවට අපි සූදානම් නැහැ ජේසු වෙනුවෙන් කැප වෙන්නට, ජේසු වෙනුවෙන් වැය වෙන්නට. අපි කැමති නැහැ පල්ලියේ වැඩ කටයුතු වලට දායක වෙන්නට, සම්බන්ධ වෙන්නට. අපි පල්ලිය එනවා ජේසුට ආදරය කියලා කියනවා. ඒ අපේ ආදරය අපි දෙන්නට සකස්වන්නේ. අපි අපේ වෙනතෝන දේවල් අපි ඉටු කරන්නේ නැහැ. එවනම් අපේ වාන්තු සහෝදර සහෝදරි ජේසු අපිට දෙන අභියෝගය තමයි එදා දේවතාවගේ කැමැත්ත ඉටු කරන්නද ජේසු හැම දෙයක්ම අතහරින්න සූදානම් වුණා. අද අපි ජේසු වෙනුවෙන් ඇත්ත කතා කරන්නට සූදානම්ද? අපි ජේසු වෙනුවෙන් සත්‍ය සාක්ෂි කරන්නට සූදානම්ද? අපි ගොඩාක් වෙලාවට බයයි ඇත්ත කතා කරන්න. මගේ අනුතුල මට අහිමි වෙයි, මගේ නිලය මට නැති වෙයි, ජනතාවටදී මගේ ප්‍රසිද්ධිය නැති වෙයි. අපි ඒ නිසා අපි ජේසුව ඉක්මනටන්නේ. ජේසු හැමදාම අතහැරියේ ඔබට මට කියන ආදරය නිසායි. නමුත් අපි ජේසු අපිට දීපු දේවල් වලට ආදරය නිසා අපි ජේසුව නැත් කරනවා. එනවා මේ ස්ථානයේදී අපි අධිපන කරගන්නවා. අපේ ජීවිතේ අපි ජේසුයි මුල් දෙන්නේ. අපේ ජීවිතේ හැම දෙයක්ම ආරම්භය ජේසුයි. ඒ නිසා අද පටන් මගේ ජීවිතේ ප්‍රෝගස්ථානේ මගේ ජීවිතේ මුල් ජේසුයි වෙනවා. ඒ විතරක් නෙමෙයි. ජේසු මට ආරාධනා කරනවා නම් යම් දෙයක් කැප කරන්න කියලා, යම් දෙයක් අතහරින්න කියලා. මගේ හැම දෙයක්ම අතහරිනවා ජේසු කියන ආදරය නිසා. ස්වර්ගයේ වැඩ සිටින අපේ පියාණන් ඔබ වහන්සේගේ ශ්‍රී නාමයෙන් ප්‍රශංසා වේවා. වහන්සේගේ රාජ්‍යය නැමෙනවා.
වහන්සේගේ කැමැත්ත ස්වර්ගයෙන් මෙලෙසින් වේවා. අපගේ පිතා පෞෂ්‍යයන් දවසදානය කරගෙන අප වාදිකනාගේ වැරදි අපමාන කරන්නාක් මේ අපගේ වැරදි දෙකමා කරගෙනද පාපස්ථාවන් පස්සීමෙන්ද අපේ නොදී ස්වාමිනී පාපියු අපට කරුණා කර වදාළ මැනව. අපට කරුණා කර වදාළ මැනව. ක්‍රිස්තියානින්ගේ ආත්මමල් දේවදයාබරකමින් සමාදානයෙහි සැතපෙන ලද්දේවා. ආමේන්. ජේසුස් ස්වාමි දරුවෝ කුරුසියේ එනගසනු ලබනසේක. ක්‍රිස්තුනී ඔබට නමස්කාර කර ස්තුති ප්‍රශංසා කරමු. මක්නිසාදයත් ඔබගේ ශ්‍රී කුර්සියෙන් ඔබ වහන්සේ ලෝකය ගලවාගත්සේක. මා ප්‍රේමවන්ත සහෝදර සහෝදරිනි, ජේසුගේ අත ලොකු ඇණයක් පසාරු කරගෙන යනවා. ජේසුගේ කකුල් ලොකු ඇණයක් පසාරු කරගෙන යනවා. බලන්න මොනතරම් එදා ඒ සොල්දාදු අසංවේදීද කියලා. මොනතරම් නම් අසංවේදීද. ඔවුන්ට දැනුනේ නැද්ද මේ තරම් වේදනාවක් කොහොමද මිනිසෙක් උසුලා ගන්න කියලා. මේ ස්ථානයේදී ඔබ මම මෙනෙහි කරන්නට යන්නේ ඒ අසංවේදීකමයි. ඒ අසංවේදීකමයි. අපි ජේසුට කුරුස එන ගහපු සොල්දාදුවන්ට බනිනවා. ඒ මිනිස්සු මහා පුදුම මිනිස්සු. ඒ මිනිස්සු වෙන්නට බෑ, මහා අමනුෂ්‍යයෝ. ඒ නිසායි ජේසුට ඒ විදිහට සැලකුවේ කියලා. නමුත් අපි මදක් අපේ ජීවිතවලට හැරිලා බැලුවොත් අපි මොනතරම් අසංවේදී වෙලා තියෙන අවස්ථාවන් තිබෙනවද? අද සමහරක් වෙලාවට පවුල ගත්තාම ස්වාමි පුරුෂයා රැකියාව කරලා වෙහෙසටපත් වෙලා ගෙදර ඉද්දී භාර්යාව මොන වගේ හැසිරීමකින්ද ඉන්නේ? භාර්යාව තමන් කැමතිම රූපවාහිනිය නරඹමින් ඉන්නවා. බලන්න අද රූපවාහිනිය නිසා භාර්යාවට අමතක වෙලා ගිහින් භාර්යාව සංවේදී නැහැ තමන්ගේ ස්වාමි පුරුෂයාගේ වෙහෙස මහන්සිය ගැන. තමන්ගේ ස්වාමි පුරුෂයා ගෙදරට ඇවිල්ලා තේ කෝප්පේ අරගෙන ගිය භාර්යාව අද වෙනකොට ටීවී එක ඉස්සරහට වෙලා ඉන්නවා. අද භාර්යාවට මතක නැහැ තමන්ගේ ස්වාමි පුරුෂයා වෙහෙස මහන්සි වෙලා එනව නේද කියලා. එහෙම නැත්නම් මොකද කරන්නේ? රූපවාහිනී නාට්‍ය යන නිසා වේලාසනින්ම තේක හදලා තියලා තියෙනවා පැත්තකට කරලා. අනේ ඒ මිනිස්සයා ඇවිල්ලා බොන්නේ හොඳටම නිවිච්ච තේකක්. ඉස්සර ගොඩාක් ආදරයෙන් ඉඟුරු දාලා හදලා දීපු තේක උණු උණුවෙන් බීපු මිනිස්සයාට අද බොන්නට වෙලා තියෙන්නේ ඇල් වතුර. ඇයි? අසංවේදී වෙලා. මේ නිසාම මොකද වෙන්නේ? අද අපි දකිනවා ගොඩාක් වෙලාවට පෞල් ජීවිතය තුළ ප්‍රශ්න, පෞල් ජීවිතය තුළ හැලහැප්පීම්, ස්වාමි පුරුෂයාගේ වෙහෙස මහන්සිය භාර්යාවට තේරෙන්නේ නැහැ. ඒ වගේම තමයි භාර්යාවගේ වෙහෙස මහන්සිය ස්වාමි පුරුෂයාට දැනෙන්නේ නැහැ. ස්වාමි පුරුෂයා ආපු වෙලාවේ ඉඳන් දුරකථනයෙන් වැඩ, ගෙදරට ඇවිල්ලත් පරිගණකයෙන් වැඩ. අනේ ස්වාමි පුරුෂයාට වෙලාවක් නැහැ භාර්යාව සමග කතා බහ කරන්නට. කොහොමද ගෙදර වැඩ කටයුතු කියලා අහන්නට. ඒ විතරක් නෙමේ, අද ඉන්නවා තරුණියෝ. අද හරියට ගෙවල් වල ඉන්නේ බෝඩිමක ඉන්නවා වගේ. ඇයි? උදේට යනවා, හවසට එනවා, කාමරයට වෙලා ඉන්නවා.
කන්නට විතරයි එන්නේ. මොන හරි අවශ්‍යතාවයකදී විතරයි එන්නේ. කිසිම වචනයක් නැහැ. කතා බහක් නැහැ. දෙමව්පියෝ එක්කලා. බලන්න කොච්චරනම් අසංවේදී වෙලාද. කෝ අර එදා අපේ සමාජයේ තිබුණු එකමුතුකම, පවුලක තිබුණු බැඳීම අද මේ හැම දෙයක්ම නැති වෙලා ගිහින් අපිට රූප පෙට්ටිය ලොකු වෙලා, අපිට ජංගම දුරකථනයේ ලොකු වෙලා, අපිට සහෝදර සහෝදරියා දෙමව්පියෝ මේ අයව අමතක වෙලා. බලන්න කොච්චරනම් ඛේදනීය තත්වයකටද අපිපත් වෙලා ඉන්නේ. මේ නිසාම අද අපි දකිනවා මිනිස්සු සියදිවි හානි කරගන්නවා. ස්වාමි පුරුෂයා Tamanගේ සරම බෙල්ලේ වැළදාගෙන මැරෙනවා. එවැනි යුගයකයි අපි ඉන්නේ. තරුණ තරුණියෝ Tamanගේ ප්‍රශ්නය කියා ගන්නට කෙනෙක් නැතිව අවසානයේ Tamanගේ ජීවිතේ නැති කරගන්නට උත්සාහ කරනවා. අද අම්මලා Tamanගේ ප්‍රශ්න කර කියා ගන්නට දෙයක් නැතිව මානසිකව රෝගී තත්ත්වයටපත් වෙලා. ඇයි එහෙම යුගයකට අපි ඇතුල් වුණේ? අපි අසංවේදී නිසායි. ඒ නිසාම ප්‍රේමවත් සහෝදර සහෝදරිනි, අපි මේ මොහොතේදී හිතට ගනිමු. අපි ලෞකික දේවල් වලට තැන දෙනවට වඩා අපේම දෙමව්පියන්ට, අපේම සහෝදර සහෝදරයන්ට, අපේම දූ දරුවන්ට ඒ තැන දෙන්නට උත්සාහ කරමු. ඒ තුලින් අපි මීට වඩා අනිත් කෙනා ගැන සංවේදී වන්නට උත්සාහ කරමු. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණන් වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. වහන්සේගේ රාජ්‍යය පැමිණේවා. වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ නිර්මිත වේවා. අපගේ නිදා භෝජනය අද අපට දානය කරමු. අපට වර්ධ කරන අයගේ වැරදි මහා කරන්නාක් නෙයි. අපගේ වැරදිද මහා කළමෙව. පාප අවස්ථාවට හසුවීමට පිළිගන්නේ අයහපතින් උදාවරණව. स्वामी आप ජේසු ස්වාමි දරුවෝ කුරුසියේ කුත්වනසේක. ක්‍රිස්තුනී ඔබට නමස්කාර කර ස්තුති ප්‍රශංසා කරමු. මක්නිසාදයත් ඔබගේ ශ්‍රී කුර්සියෙන් ඔබ වහන්සේ ලෝකය ගලවාගත්සේක. සහෝදර සහෝදරිනි, ආදරයේ උච්චතම අවස්ථාව, ප්‍රේමයේ ඉහළම අවස්ථාවටයි අපි සම්බන්ධ වෙලා ඉන්නේ. එදා ජේසු කියනවා කෙනෙක් තමාගේ මිතුරෙකු වෙනුවෙන් දිවි පිදීම තරම් තවත් උතුම් දෙයක් නැහැ කියලා. එහෙමනම් ජේසු මේ ආකාරයෙන් තමන්ගේ ජීවිතේ පූජා කරේ ඔබ මම වෙනුවෙන්. ඔබට මට තියෙන අසීමිත ආදරය නිසායි. ඒ නිසා මෙතුවක්කල් ලෝකේ බලවතුන් විවිධ දේවල් වලට මුල් තැන දීලා හිටියා. අපි දකිනවා රෝමවරු හිතුවා තමන්ගේ නීතිය තමයි ලෝකේ උතුම්ම කියලා ඕන් සැලකුවේ. එතකොට හේබ්‍රුවරු හිතුවා තමන්ගේ වන්දනාව තමයි උතුම්ම දේ කියලා. ඒ විතරක් නෙමෙයි, ග්‍රීකයෝ හිතුවා තමන්ගේ ප්‍රඥාව තමයි උතුම්ම කියලා. නමුත් ජේසු මේ මහා විශ්වයටම පෙන්වුවා ප්‍රේමය තමයි උතුම්ම කියලා. ඒ නිසා මා ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි, ජේසු අපිට ආරාධනා කරන්නේ ජේසු ඔබට මට ආදරය කරනවා වගේම ඔබත් මමත් අපේ අසල්වැසියට ආදරය කරන්නටයි. ජේසු කොහොමද අපිට ආදරය කළේ? ජේසු කොන්දේසි විරහිතවයි ඔබට මට ආදරය කළේ. එහෙමනම් අපේ සහෝදරයට, අපේ සහෝදරියට, අපේ මිත්‍රයාට කොන්දේසි විරහිතවයි ආදරය කරන්නට ඕනේ. ජේසු අපේ
ක්‍රියාවන් බලලා ආදරය කරන්නට ගත්තනම් අපි කවුරුත් මෙතන නැහැ. අපි හැමෝම මෙතන නැහැ. අපි කාටවත් එනම් ජේසු ආදරය කරන එකක් නැහැ. ඇයි? අපි හැමෝම දුර්වලයි, පාපිෂ්ඨයි. නමුත් ජේසු බැලුවේ අපේ දුර්වලකම දිහා නෙමෙයි. ජේසු බැලුවේ අපේ පාපිෂ්ඨ ස්වභාවය ගැන නෙවෙයි. ජේසු බැලුවේ අපේ තිබෙන ඒ මනුස්ස ස්වභාවය ගැනයි. දෙවියන් වහන්සේ ඔබ මාව මැව්වේ උන්වහන්සේගේම සමානකමටයි, උන්වහන්සේගේම ස්වරූපයටයි. අන්න ඒ දෙයට තමයි ජේසු ආදරය කළේ. ඒ නිසා මා ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි, අපි මොනතරම් පාද නමස්කාර ගියත්, අපි මොනතරම් දාන ධර්ම දුන්නත්, අපි මොනතරම් දයාවේ සේවාවන් ඉටු කරත්, අපේ හදවතේ ප්‍රේමය නැත්නම් බලක් නැහැ. අපි හරියට කටුක රාවේදෙන ශබ්ද නගන ගාන්ටාරයක් වගේ. ශබ්දේ විතරයි, කිසිම තේරුමක් නැහැ, කිසිම ඵලයක් නැහැ. ඒ නිසා ඔබේ මගේ ක්‍රිස්තියානි ජීවිතේ එහෙම වෙන්නට හොඳ නැහැ. එහෙම වුණොත් ඵලක් නැහැ. ජේසු ඔබ මම වෙනුවෙන් කුරුසේ ජීවිතේ පූජා කරේ ඒ දෙයට නොවේ. උන්වහන්සේ උවමනා වුණේ ඒ ප්‍රේමය අපි ජීවත් වෙන සමාජයට, අපි ජීවත් වෙන පවුලට අරගෙන යන්න වුණා. එහෙමනම් අද ඉඳලා අපි අනිත් කෙනාගේ වැරද්ද නෙමේ දකින්නට ඕනේ. අපි අනිත් කෙනාට ආදරය කරන්නට ඕනේ. අපි ගොඩාක් වෙලාවට කෙනෙක්ට ආදරය කරනවා නම් අපිට ඒ කෙනාගේ වැරදි දකින්නේ නැහැ. කතාවක් තියෙනවනේ, ආදරය කරන කාලේ ඒ ආදරය කරන ආදරවන්තයාට ආදරවන්තියට අනිත් කෙනාගේ වැරදි පේන්නේ නැහැ. එහෙමනම් අපි ඒ ජේසු කරපු ආදරය අපිත් කරනවා නම් මා ප්‍රේමවත් සහෝදර සහෝදරිනි, අපි කිසිම මොහොතක අනිත් ස්වාමිනී පාපියු අපට කරුණා කර වදාළ මැනව. අපට කරුණා කර වදාළ මැනව. ක්‍රිස්තියානින්ගේ ආත්මමල් දේවදයාබරකමින් සමාදානයෙහි සැතපෙන ලද්දේවා. ආමේන්.